ඇත්තටම මේ ගොඩක් වැදගත් මොකද මම මේ ඉන්ට කලින් හදන්න try කරලවත් තිබ්බේ නෑ accounts මේ කියන්නේ මේ දේවල් අර ඒ කියන්නේ මේ විදියට අර අපිත් එක්කම ඉඳගෙන අපිට මේක ඒ කියන්නේ ෆ්‍රෙන්ඩ්ලි විදියට අපිට මේක කන්ටිනියු කරන් යයි කියලා මේ බලාපොරොත්තු නෑ මේ ඒ කියන්නේ අර එකින් එකට ස්ටෙප් එකකින් ස්ටෙප් එකට ඒ කියන්නේ අර පරක්කු වෙන කෙනාවත් ආයි ඇදගෙන යන්න බලලා ඒ කියන්නේ ෆයිනල් එක වෙනකන් අරගෙන ආවා. ගොඩක් හොඳයි සෙෂන් එක. හොඳටම තිබුණා සෙෂන්ස් දෙකම. ලෙක්චර්ස් ඇත්තටම මේ ගොඩක් ඇක්ටිව්ලි අපිට මේක කියලා දෙන්න try කරා. ඒ වගේම අපිත් ඒක මේ හැමෝම වගේ හොඳට අහගෙන හිටියා. සම්පූර්ණයෙන්ම අලුතෙන් කරගත්ත දේවල් තියෙනවා. එතකොට අපි මොකක්ද එකෙන් වෙන්නේ කියලා හරියට දන්නේ නැහැ. ඒ නිසා අර ඒකට කලින් අපිට මේ accounts ටික අපි හදනවා. අපිට මේකේ basic knowledge එක්ක අපිට refer කරන්න හරි කියලා තිබ්බනම් හරි ඒක චුට්ටක් useful වෙන්න තිබුණා. මොකද එතකොට අපි දන්නවා මොකද්ද මේකෙන් අපි හදන්නේ මොකද්ද මේකෙන් වෙන්නේ කියලා හරි.